प्रश्ने बलान तीट ज्ञान बिंदु फैर सदा कॉस देगा तीट दान कॉस्तुना तीट सामान बिंदु विसदान कॉस तीट असुरी कॉस देगा तीट हा कॉस्तुना तीट लिया दक्का कॉस देखा तीट दान कॉस्तुना तीट सामान हतराय टी वर्ग दान देखा टी वर्ग ऋण तुनाय टी ऋण एक बाव पेनवान मही टी सामान कॉस तीट वे एना इन हतराय टी गण दान हत देखा टी वर्ग ऋण तुना ऋण तुनाय टी ऋण एक सामान बिंदु समीकरण ही मूल तुन लिया दक्वा हतराय टी वर्ग ऋण देखा टी ऋण एक सामान बिंदु समीकरण ही मूल कॉस फाइव दीम पा कॉस तुनाय फाइव दीम पा बाव पेनवान बलम अपि ए कोटस अदन विधि तीट के अब इसलिए विसदान के लिए समीकरण तीर अभी दाणमा ओणम सत्रिकोणमित समीकरण विसदन के तेरम अभी दिपैत्म एक जाति एन विधि हदा गंडिपे यानी समीकरण एक पे कोस्तीन अनिपत्ति कोस्तीन कोस्तीन विधि हदा गण साइन साइन आगे तीन विधि नाम बल दील तीन समीकरण लेसियम हदा गण पुलवांगे का एक दील तीन कॉस देगा तीट दाना कॉस तुना तीट सामान बिंदु किया तो बटे का क्या पत्र आवागतना वेड़े हरी ये तो बालना कॉस तुना तीट सामान रीन कॉस देगा तीट किया पिगाना रीन लकुना तीन बै कॉस वलिंग तीन नोन हिंदा पिया लिया गनो कॉस फाइ रीन देखा तीट किया ये तो बोल दें मेतन तीन कॉस तुना तीट मेतन तीन कॉस फाइ रीन देखा तीट अब एक पत्र के उत्तर आ गनो तुना तीट सामान साधारण सुंदुम लियनवा देखा एन फाइव दान हो रही ना एल फाइव मिनट बेतर तीन फाइव रही ना देखा तीटा यहाँ सुलकराम उत्तर लबना पहाय तीट दान दान अवस्था वे पहाय तीट समान है देखा एन फाइव दान फाइव रीन अवस्था वे दिन ने देखा तीट समान है देखा एन फाइव रीन फाइव के ने ना एन दान निकल के लियन दो ना निमारे म ईर पसे तीट के ने आए टागे अनगान पुलवान තීට කියන්නේ 0.5 අතරින් ද මේ එන්ටර් 0.12 ආදේශ කරගෙන ගියාම ලැබෙන උත්තර තියෙනවා ඒ උත්තර වලින් අපිට පිළිගන්න පුළුවන් 5 කියන එකයි 5 බෙදීම 5 කියන එකයි 3.5 බෙදීම 5 කියන එකයි විතරයි ඊට වැඩි ඔක්කොම උත්තර මේ සීමාවෙන් පිටට පයින්නවා දොර තීටගේ අගේ හොයන එක තමයි විසඳනවා කියන්නේ ඒකටද ලකුණු 30යි ඊට පස්සේ අපිට තියලා තිබ්බ සමීකරණේ බව පෙන්වන්න कॉस देखा तीटाई कॉस तुना तीटाई कॉस तीट असुरु अभी दंडवाई समीकरण सामान त्रिकोण मीति के कॉस देखा तीट सामान देखा कॉस वर्ग तीटरीन एक कॉस तुना तीट सामान हतराय कॉस गाने तीटरीन तुनाई कॉस तीटा पिंगाने कॉस देखा तीट दाने कॉस तुना तीटा लास्ट अरे उड़ती है कॉस तीट के समीकरण वाली आदिशिक रामेनवा අතරයි කොස් ගණයේ තීට දන 2යි කොස් වර්ග තීට ඍණ 3යි කොස් තීට ඍණ 1 කියලා මෙතනදී අපිට t කියලා පාරාමිතියක් දෙනවා කොස් තීටට සමානයි කියලා ඒ නිසා අපිට කියන්න පුළුවන් මේම සමීකරණය 4යි t ගණයේ දන 2යි t වර්ග ඍණ 3යි t ඍණ 1ට සමාන වෙනවා කියලා ඊට පස්සේ අපෙන් අහනවා මේ සමීකරණයේ මූල තුන ලියා දක්වන්නලු එතකොට බලන්න ඔය කියන සමීකරණය මනි උඩදී අපි විසඳුවේ. එතකොට එයාගේ මූල වෙනවා කියන්නේ මේ t ගේ අගයන්නේ අහන්නේ t කියන්නේ cos θ. එතකොට ඔය අහන්නේ cos θ ගේ අගයන්. එතකොට θ ගේ අගයන් 3යි තියෙන්නේ. එහෙනම් මෙම සමීකරණයේ cos θ ගේ අගයන් 3යි තියෙන්න ඕනේ. ඒ 3 මොනවද? ඒ කියන්නේ මේ සමීකරණයේ මූල කියන්නේ θ ගේ අගයන්. t කියන්නේ cos θ ගේ පාරාමිතියක් නිසා उत्तर मूल वर्ट कॉस फाइ कॉस फाइव बेदीम पहाई कॉस तुना फाइव बेदीम पहाई की कट्टिया एसुरी नपीट हरती नईट पस हतराय टी वर्ग रीन देखाई टी रीन एक्कीन समीकरण मूल ऐन वर्ग समीकरण मूल वर्ग समीकरण आना मूल देखाई तीन ओने इतकोट बलम इसम उड़ती समीकरण प्रकाशने वर्ग समीकरण हदागण पुलवाम वेणुनी मुखद उड़ेकिन तम अनिवार्य पल हाइक गुड़ी पावचिका बड़ा कोई विधि पावचिका पुलवा बड़ा मेतन दिया प्रकाशन लिया पुलवा
ටී දන එකවත් අවක් හතරයි ටී වර්ග ඍණ දෙකයි ටී ඍණ එක කියන එකෙන්. එතකොට එතනින් මේ අපි කියන අපිට ඕන එක හැදිලා තියෙනවා. ඒ කියන්නේ මෙයාගේ මූල වෙන්නේ ටී සමානයි ඍණ එක අවස්ථාව ඇරුණු විට ඉතුරු අවස්ථාවේ කොස් අගයන් ටික. ටී සමානයි ඍණ එක අවස්ථාවට අදාළ කොස් අගය වෙන්නේ, ඒ කියන්නේ කොස් ටීට ඍණ එක වෙනවා කියන්නේ කොස් ෆයි තමා අගය වෙන්න ඕනේ. එහෙනම් කොස් ෆයි ඇරුණාම ඉතුරු දෙන්න තමා හතරයි ටී වර්ග ඍණ දෙකයි ටී ඍණ එක සමානයි බිංදුවේ මූල වෙන්නේ. එතකොට යාගේ මූලයට මේ යාගේ මූල දෙක වෙන්නේ කොස් ෆයි බෙදීම පහයි කොස් තුනයි ෆයි බෙදීම පහයි කියන අය. ඊට පස්සේ කොස් තුනයි පහ තුනයි ෆයි බෙදීම පහ කියන එක අගේ හොයන්නලු එයා දිලා තියෙන එක බව පෙන්වන්නලු. දැන් බලන්න මේ සමීකරණයේ වර්ග සමීකරණයක් විදිහට ගත්තම එයාට ටී තේනව උත්තර දෙක එන්නේ එක ධන හෝරින මූල පහ බෙදීම හතර. මේක සාමාන්‍ය වර්ග සමීකරණ ආකාරයෙන් විසඳුවාම එතකොට බලන්නේ ඒන උත්තර දෙක තමයි මේ ආයලට අදාළ වෙන්නේ. cos 3i 5 බෙදීම් පහ කියන එක නා බිඳුවට වැඩි කුඩා හින්දා එයාට නගය වෙන්න ඕන අනිවාර්යයෙන්ම මෙයාගේ ඍණ අවස්ථාව. ඒ නිසා cos 3i 5 බෙදීම් පහ සමානයි එක ඍණ මූල පහ බෙදීම හතරයි කියලා අපිට ලියන්න පුළුවන්. එන්නේ කොටස හදාගන්නේ උඩ කොටස ඇසුරින් 35ක් ලකුණු හම්බෙනවා. හරි. අපි ඊට පස්සේ දැන් බලමු 17 B කොටස. B කොටසේ ප්‍රශ්නේ බලන්න ABC ත්‍රිකෝණයක් යයිද D අනු BD ට DC M ට N වන පරිදි BC මත වූ ලක්ෂයක් යයිද ගනිමු. ABAD කෝණයේ ආල්ෆා හා DAC සමානයි බීටා බව දී ඇත. BAD හා DAC ත්‍රිකෝණ සඳහා සයින් නීතිය භාවිතයෙන් MB බෙදීම NC සමානයි සයින් ආල්ෆා බෙදීම සයින් බීටා බව පෙන්වන්න. මෙහි B සමානයි AC හා C සමානයි AB වේ. එනයින් MB ඍණ NC බෙදීම MB ධන NC සමානයි tan α ඍණ β බෙදීම දෙක වතාවක් cot α ධන β බෙදීම දෙක බව පෙන්වන්න. අපි B කොටස අදලින්. B කොටස බලන්න. ඔය කියන රූප සටහන අපි ඇඳගත්තොත් ABC ත්‍රිකෝණයේ ABC ත්‍රිකෝණයක්ද D අනු BD ට BC M ට N BD ට DC M ට N වන පරිදි BC මත ලක්ෂයක් BAD කෝණය ඇල්ෆලු ADAC කෝණය බීටලු. ඊට පස්සේ අපි අහන්නේ ත්‍රිකෝණ සඳහා BAD ත්‍රිකෝණයයි DAC ත්‍රිකෝණයයි සඳහා සයින් නියමයේ භාවිතයෙන් MB බෙදීම NC මේක බව පෙන්වන්න. සිම්පල් B කියන්නේ AC. AC රේඛාවෙන් සිම්පල් B නිරූපණය වෙනවා. AB රේඛාවෙන් සිම්පල් C නිරූපණය වෙනවා. හරි. ඔය කියන ත්‍රිකෝණ දෙකට සයින් නියමය දැම්මොත් බලන්න ඒ ත්‍රිකෝණ දෙකෙන් එනවා මේ කියන ත්‍රිකෝණ දෙකට සයින් නියමය දාද්දී අපිට කෝණ දෙකක් අනිවාර්යයෙන්ම ඕන වෙනවනි. පාදයි කෝණයි. එතකොට අපිට දීලා තියෙන උත්තරේ දිහා බැලුවම ඒකේ තියෙන පාදවලට තියෙන්නේ මෙන්න මේ සිම්පල් M NCB කියන කට්ටිය. එහෙනම් මේ BD පාදයයි මේ පාදයයි ඔන්න ඔය පාද දෙක ඇසුරින් තමයි ලියන්න ඕනේ. ඒ නිසා මෙතන මේ මැද තියෙන පාදයේ ඔක කොහෙවත් පාවිච්චි වෙලා නැහැ. මම ලියනවා BAD ත්‍රිකෝණයට සයින් නියමය දාලා BD බෙදීම සයින් ඇල්ෆා. BD බෙදීම යටි ඉස්සරහෙන් කොණ සයින් ඇල්ෆා සමානයි. අපි මෙතනට තීරය කියලා කොණයක් අතින් දා ගන්නවා. කොහොම හරි සමාන කිරීමකින් තමයි ගන්න වෙන්නේ අනිවාර්යයෙන්. තීට කියන කෝණයක් අතින් දා ගන්න. එතකොට C බෙදීම sin තීටා. මේ පාදයේ Cනි. ඊට පස්සේ ACD ත්‍රිකෝණය දැම්මම එනවා DC බෙදීම sin බීටා. එයාට ඉස්සරහින් තියෙන කෝණේ බීටා සමානයි B බෙදීම sin phi ඍණ තීටා. මේ කෝණේ phi ඍණ තීටා. එතකොට sin phi ඍණ තීටා කියන්නේ sin තීටාමයි ඒ දෙක සමාන කරලා අපිට ගන්න පුළුවන් මේ විදිහට සුළු කරලා එතනින් BD DC වෙනුවට MN ආදිශ කරාම MB බෙදීම NC සමානයි sin α බෙදීම sin β කියලා ඔප්පු කරන්න අපිට පුළුවන්. ඊට පස්සේ MB ඍණ NC බෙදීම MB ධන NC එයාලා තියලා තියෙන බව පෙන්වන්න. MB ඍණ NC බෙදීම MB ධන NC. මොකද මේකට කරන්නේ? මම මෙතනදී උඩයි අටයි දෙකේම හැම පදයකටම පොදු එකක් ගේනවා. පොදු එකක් ගේනවා කියන්නේ MB කියන එකේනා NC ඇසුරින් මුක්ත කරගත්තම හැම එකකම NC තියෙනවානේ. එතකොට අපිට NC කපා ගන්න පුළුවන්.
දැන් බානුතර MB කියන එක කෙනා වෙනුවට ගෙනත් දානවා NC වතාවක් sin alpha බෙදීම beta උඩට යටටයි දැම්මම NC කැපිලා යනවා යට තියෙන sin beta කැපෙනවා මොකද ඒවා අසමානයි බිඳු නිසා කපන්න පුළුවන් එතකොට එන්නේ sin alpha ඍණ sin beta බෙදීම sin alpha දන sin beta අපි sin a ඍණ b sin a දන b ඔය ආකාරයක් දන්නවනේ එතකොට sin a ඍණ sin b ආකාරයක් නම් දෙකයි cos alpha දන beta බෙදීම දෙක sin alpha ඍණ beta බෙදීම දෙක එකතුවක් නම් දෙකයි sin alpha දන beta බෙදීම දෙක cos alpha ඍණ beta බෙදීම දෙක ඒ ටික සුළු කරාම දෙකට දෙක කැපෙනවා උත්තරේ එනවා tan alpha ඍණ beta බෙදීම දෙක cot alpha දන beta බෙදීම දෙක කියන ඒගොල්ල කියන බව එනවා b කොටස ඔය ටික අහලා තියෙන්නේ එතනට ලකුණු 40යි අපි බලමු c කොටස c කොටසේ ප්‍රශ්නේ දෙකයි tan ඉන්වර්ස් 3න් එක දාන tan ඉන්වර්ස් 4 බෙදීම 3 සමානයි 5 බෙදීම 2 බව පෙන්වන්න ඒක එතකොට දැන් අපි ඉස්සෙල්ලම ඔය ප්‍රතිලෝම ශිතයක් දීලා තියෙන ශිතයක් අපි ගන්නවා අර්ථ දැක්වීමක් හදා ගන්නවා අතින් දාගෙන කෝණයක් එතකොට අපිට දීලා තියෙන ශිතයන් තමයි tan ඉන්වර්ස් 3න් එකයි tan ඉන්වර්ස් 3න් 4යි අපි ඉස්සෙල්ලම tan ඉන්වර්ස් 3න් එක ගමා කියලාත් tan ඉන්වර්ස් 3න් 4 डेल्टा के गणमा इतकोट हेबी तीन समीकरण आदेश क्रम ली देखा गमादान डेल्टा सामान फाइव बेदीम देखा केला देखा गमादान डेल्टा सामान फाइव बेदीम देख के उत्तरे इतकोट दिपसम टैन गण विनवा टैन गद्दी पिदाणमा मित्र टैन गो टैन बी आकार अपिदाने टैन गमा की ना उत्तरे ඊයසි tan 2f සූත්‍රත් පාවිච්චි වෙනවා ඒ නිසා අපි කරන්නේ මෙතනදි ලේසි නිසා 2යි සූත්‍ර වෙනම තියාගෙන එහා පැත්තට 90 ඍණ ඩෙල්ටා ගැමා කියලා 90 ඍණ ඩෙල්ටා කියලා යවනවා එතකොට tan 2 ගැමා සමානයි tan 90 ඍණ ඩෙල්ටා කියලා ගන්න පුළුවන් එතකොට බලන්න tan 2 ගැමා කියන එකේ උත්තරයක් වෙනම හොයා ගන්නවා देखा टैन गेमा बेदीम एक टैन वर्ग गेमा याट आदेश कराम तुन बेदीम हतर के लबनवा वीट पास टैन फाइव बेदीम देखरी डेल्टा की आने कोट डेल्टा की नक्कीना टैन अणुरी कोने अक्की आने कोट कोने अकेदर कोट डेल्टा की नक्कीना लबेने मैं आगे उड़ाट मारेला इतोट तुन बेदीम हतर कोट डेल्टा वेन्नी इतोट बलाने देपस में टैन गान तीयन्नी एमनिसा tan දෙකයි ගැමා දාන ඩෙල්ටා සමාන 90 බෙදීම දෙක වේ. මොකද දෙපස උත්තර මෙතනදි කරලා තියෙන්නේ දෙපැත්තේ උත්තර දෙක සමාන කිරීම සමානයි කියලා පෙන්නන. මේ පැත්ත උත්තරේ වෙනම අරගෙන මෙහා පැත්ත උත්තරේ වෙනම අරගෙන. තුන බෙදීම හතර දෙන සමාන කරලා. එහෙමත් නැත්නම් අපිට පුළුවන් මෙහෙම්මම තියාගෙන දෙපසම tan ගන්න. අපි දන්නවා මෙතනදි ඒතර ඒ ක්‍රමයෙන් ගත්තොත් tan alpha නෙන්නේ tan 5 බෙදීම දෙක නෙන්නේ. tan 5 බෙදීම දෙක අනන්තය අනන්තය කියන අගයත් එක්ක අපිට සුළු ක්‍රීම් කරන්න බෑ ඒ නිසා මෙතනදී ඒ ක්‍රමයෙන් යනවා නම් tan නෙමේ දෙපසම cot ගන්න ඕනේ මොකද cot 90 0.1 ප්‍රශ්නේ ඔතනින් ඉවරයි bio එකේ 17 වෙනි ප්‍රශ්නෙ තැනකන් ඉවරයි